ഹലോ, കൊഹമ്മദ്. അത് തമായി പുതാ സ്കൂൾ ട്രിപ്പിക്ക് പലവനി എമ്മ യാണ് ദവസ്. എയാ ദൻ ഗ്രേഡ് 9. ഇതിൻ ഏ ഉണാത് മമ മേ വെനക്കാൻ എക്കം പേക്ക ട്രിപ്പിക്കാക്പാത് മമ നെത്തുവ എയാവ എലിയട്ട് അവല നെഹ. സ്കൂൾ ട്രിപ്പിക്ക് പുത് മമ എയാ പൗ നിസാ എയാ ഗ്രേഡ് 3 ഇതി അപ്പി വാഹനെ പിടിപാസ്സെൻ ഗിഹില്ല സ്കൂൾ ട്രിപ്പിക്ക് യാണ് തനട്ട് ഗിഹിൻ എരലുവ അപ്പഹു മങ് ഇദ്ദി മകെ വാഹനെ എക്കഗിന ആവാ. ඉති මෙදා පාරණං මම හිතාගත්ත මන් ට්‍රිප් එක යවනවමයි කියලා. මොකද එකක් එයා දැන් ලොකු ළමයෙක්. එයාට පුළුවන් එයාගේ දේවල් හැමදේම තනියම කරගන්න. ඒ වගේම මෙදා පාර ස්කූල් එකෙන් මට කිව්වා අනිවාර්යෙන් ට්‍රිප් එක යන්න ඕනි මිෂෙන්. මොකද එයා දැන් ලොකු ළමයෙක් නිසා කියලා. ඉතින් මම ට්‍රිප් එක ගිහින් ආවට පස්සේ නම් විස්තර අහපුවාම හරියට දුක් වුණ අපරාධේ මට මීට කලින් ඉඳලම පුතාවේ ස්කූල් ට්‍රිප් යවන්න තිබ්බ නේද කියලා. ඉතින් එයාලා මේ යන්නේ සීගිරිය දඹුලු. දැන් වෙලාව ඉතින් පාන්දර 4:00 ඔන්න පුතාලා පිටත් වෙනවා. පුතාලා යන්නේ මෙන්න මේ බස් එකේ. තව බස් දෙකක් යනවා. ඉතින් අපේ ඉන්න ටීචර්ස්ලා ටික බෙදිලා තමයි බස් තුනට මෙන්න මේ විදිහට යන්නේ. තා ඉතින් පාන්දරම දාලා ආවට පස්සේ මට ඉතින් නිදිමතක් නැති නිසා මං ඔන්න ලෑස්ති වුණා. උදේට අද අපි පාන් කන්න පරිප්පු හොද්දක් හදාගන්න. ඉතින් තෙම්පරාදු කරපු පරිප්පු එකක් තමයි අද හදන්නේ. තෙම්පරාදු ගොනින්ම දාලා ඊට පස්සේ පරිප්පු එකක් හොඳට හොදලා අරගෙන මේ තෙම්පරාදුවටම දාගෙන ඒක චුට්ටක් තෙම්ප වෙන්න දීලා පරිප්පු ටිකත් ඊට පස්සේ මං ඒකට හොඳ උකු පොල් කිරි එකපාරම එකතු කරගන්නවා. ඊට පස්සේ මං එහෙම පොල් කිරි වලින්ම මේ පරිප්පු එක ඉදෙන්න දෙනවා. ඉතින් එහෙම තමයි අද අපි මේ පාන් කන්න පරිප්පු එක හදාගන්නේ. මේ තියෙන්නේ දැන් මං ඔහොම ඕක වහන්නේ නැතුව චුට්ට වෙලාවක් කොහොම ඉදව ගන්නවා. එහෙම කලින් හදපු පෝක් වගේකුත් තිබුණා. ඉතින් ඒ ටිකත් මං සත් කරලා ගත්ත එකපාරම පාන් එක කන්න. ඉතින් ටී එකකුත් හදාගෙන පෙරේත කමටත් එක්ක ඔන්න මම පාම් පෙත්තකට බටර් ගාගත්තා සීනි දාගෙන කන්න. ඔයාලත් ආසයි නේද එහෙම කන්න? ඉතින් ටී දෙකත් ලෑස්ති. දැන් නම් ඉතින් එළිය එහෙම වැටිලා තියෙන්නේ. හැබැයි හොඳටම වහිනවා එළියේ. ඉතින් අපි දැන් පාන් එහෙම කාලා ටී එකක් පිව්වා. අතේ ඉතින් පුතත් නැහැනේ. ඒ හින්දා එකමාරට පුතා ඉස්කෝලෙන් ගන්න යන්න ඕනේ ඒ වගේ දේවල් නැහැ. ඒ හින්දා අපි දෙන්න කතා වුණාද හස්බන්ගේ අම්මලා ගෙදර යමු කියලා පොඩ්ඩක් ගිහින් එන්න. දැන් වෙලාව දවල් 12ට වගේ ඇති. ඉතින් අපි ඒ පැත්තට පොඩ්ඩක් කැරකිලා එන්න යන්න තමයි මේ හදන්නේ. දැන් නම් බැස්ස පායලා තියෙන්නේ. ඉතින් මං හිතනවා පුතාලටත් සීගිරියට යන්න පුළුවන් වෙන්නේ නැති කිසිම වැස්සක් නැතුව කියලා. දැන් ඉතින් අපි මේ මිනුවන්ගොඩ තියෙන රබර් වත්ත පහු කරගෙන යන්නේ. මේ යන ගමන් අපි අනිවාර්යයෙන්ම යන තැනක් තියෙනවා පැණියාප්පයක් කන්න. ඉතින් දැන් එතනටත් පොඩ්ඩක් ගොඩ වෙලා යන්න තමයි හදන්නේ. පැණියාප්පයක් කාලා එළකිරි එකක් බොන්න හිතාගෙන. මේ තියෙන රබර් වත්ත පහු වෙනවත් එක්කම තමයි මෙන්න මේ පුංචිම පුංචි කඩේ තියෙන්නේ. ඉතින් අද අපි ගියාට ඕන පැණියාප්පණක් තිබ්බේ නැහැ ඉවර වෙලා. මොකද දවල් වුණා වැඩිනේ. ඉතින් අපි පැණි කැවුමක් කාලා එළකිරි එකක් බිව්වා. බීලා තමයි ඉතින් ඔන්න ආපහු හස්බන්ඩ්ලා අම්මලා ගෙදර යන්න පිටත් උනේ. මේ තියෙන්නේ මහ ගෙදර. ඉතින් අක්ක තමයි මේගේ ලස්සනටම මේ විදිහට ලස්සන කරගෙන ඉන්නේ. හරිම ලස්සනයි ඊයේ ගාඩන් එක වගේම. ගෙදර හැමදේම හරිම පිළිවෙලයි පිරිසිදුයි. ඒ වගේම හරිම ලස්සනයි. ඉතින් අපි ගිහාම ආසම මෙන්න මේ විදිහට පිටිපස්සට ගිහිල්ලා වාඩි වෙලා වෙල දිහා බලාගෙන කතාවක් දාන්න. ඉතින් පිටිපස්සේ view එක සම්පූර්ණයෙන්ම තියෙන්නේ දිගටම මෙන්න මේ ලස්සන වෙල් යාය තමයි. ඉතින් හරියට හිත නිවෙනවා. මේ ඉන්නේ හස්බන්ඩ්ගේ අම්මයි තාත්තයි. ඉතින් හස්බන්ඩ් ආව වෙලාවේ තාත්තගේ නියපොතු කපන්න ගත්තා. ඉතින් ඒකත් කරලා ඉවර වෙලා තමයි
අපි තේ එකක් එහෙම බීලා කතාවක් දාගෙන ඉඳලා මෙහේ යන්න පිටත් උනේ. හීනත් වගේකුත් තිබ්බා ඉතින් මම නම් ඒව කෑවා. ඒ වගේම අක්කගේ හස්බන්ඩුයි පුතයි දෙන්නම ඉතාලි වල තමයි ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ උපු කේක් වගේකුත් තිබ්බා. ඒකක් එහෙම කාලා තේ බීලා ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට අපි මේ ලස්සන දිහා බලාගෙන හිටියා. ඉතින් අපි දන්නේම නැතුව රැයත් උනා. හතමාර වගේ වෙද්දි පුතාලගේ පස් ඉස්කෝලේ ගාවට එනවා කියලා අපිට මැසේජ් එක ආවා. ඉතින් අපි දැන් යනවා පුතාව ගන්න. ඉතින් බොහොම ස්තුතියි අදත් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. ස්කූල් ට්‍රිප් එක අතරතුර සේරම අප්ඩේට්ස් අපේ WhatsApp ගෲප් එකට ඉස්කෝලේ හරහා අපිට ලැබෙනවා. ඉතින් මේ තියෙන්නේ ෆොටෝස්. ඉතින් ඕගලන්ටත් පුළුවන් වයිස් ඉන්ටර්නැෂනල් ස්කූල් FB page එකට ගියා නම් විස්තර බලා ගන්න.